ඉතින් අදත් අපිට රැකියා පුරප්පාඩු කිහිපයක විස්තර ඇවිල්ලා තියෙනවා. බලන්න ඔයාලා හොයන රැකියා පුරප්පාඩු මෙතන තියෙනවද කියලා. තිබ්බ නැතොත් යාළුවේ මතක ඇතුව කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. එතකොට අපිට ඒ ගැන අවධානය යොමු කරලා අපිට විස්තර ආව ගමන් ඔයාලට මේ පුරප්පාඩු මොනවද කියලා ගෙනල්ලා දෙන්න පුළුවන්. යාළුවනේ මගේ channel එකට තාමත් ඔයාලා අලුත් කෙනෙක් නම් මතක ඇතුව channel එක subscribe කරන්න, බෙල් අයිකන් එක දාලා තියාගන්නත් අමතක කරන්න එපා. කාන්තා පිරිසිදු කිරීම වැටුප රුපියල් 50,000යි. බලන්න ෆෝන් නම්බර් එක දීලා තියෙනවා මෙයාලා 076යි 27යි 29යි 190. ආරක්ෂක ක්ෂේත්‍රයේ ප්‍රමුඛයා සමග එක්වීමට ඔබටත් අවස්ථාවක්. හම්බන්තොට ජාත්‍යන්තර වරායේ පුද්ගලික අංශයේ ආරක්ෂක අංශයට පහත සඳහන් ඇබෑර්තු සඳහා බඳවා ගන්නවා. බලන්න ඩිස්ප්ලේ එකේ විස්තර කොටක් තියෙනවා. ජ්‍යෙෂ්ඨ ආරක්ෂක නිලධාරී, කනිෂ්ඨ ආරක්ෂක නිලධාරී, ආරක්ෂක පාලක මැදිරි නිලධාරී. ෆෝන් නම්බර් දීලා තියෙනවා මෙයාලා 070යි 49යි 0 38යි 0 7, 071යි 99 0 37යි 73, 071යි 99 0 38යි 0 6, 070යි 42යි 64යි 46යි 3. මීළඟට රැකියා ඇබෑර්තු කියලා තියෙන්නේ. ඇසුරින් ලේබල් නිෂ්පාදන සහායක සහායිකා තත්ත්ව පරීක්ෂක කාර්යාලය සහායක කොළඹ ගම්පහ නිට්ටඹුව සීදුව පස්යාල කොස්ගමුව වස්කඩුව බණ්ඩාරගම හොරණ. ඉතින් බලන්න ඩිස්ප්ලේ එකේ විස්තර තියෙනවා. 070යි 752යි 50යි 80, 070යි 75යි 2යි 50යි 84 ෆෝන් නම්බර් දාලා තියෙනවා පොඩ්ඩක්. ඉතින් මීළඟට ප්‍රසිද්ධ කුරියර් සේවා සපයන ආයතනයකට තමයි මීළඟ පුරප්පාඩුව තියෙන්නේ. 076 87 89 511 ඩිස්ප්ලේ එකේ වැඩි විස්තර තියෙනවා. බලන්න කෝල් එකක් දාලා. මීළඟට රියදුරු ඇබෑර්තු තියෙන්නේ යාළුවනේ. පුහුණු රියදුරෙකු. ඉතින් ඩිස්ප්ලේ එකේ විස්තර ගොඩක් තියෙනවා. 076යි 77 6යි 25 13 ෆෝන් නම්බර් එක තියෙනවා. ඉතින් ඔබත් රියදුරෙක් නම් මේ ගැන අවධානය යොමු කරන්න.